Hello everyone. අද දවසේදී අපි සාකච්ඡා කරන්නේ ක්‍රියාපද පාඩමේ 8 වෙනි කොටස. සුපුරුදු විදිහටම ඔයාගේ පොත අරගෙන මේ සියල්ල ලියාගන්න වර්තමාන අතීත අනාගත යන කාල තුනෙන්ම. එතකොට ඔයාට පහසුවෙන්ම පුළුවන් වෙනවා ඉම්පස්සිව් ගන්නන පාඩම් ටික හොඳින් ග්‍රහණය කරගන්න. fold ඔතනවා හකුලනවා. folded එතුවා ඇකුළුවා. will fold ඔතාවි හකුලාවි. bend නමනවා නැමෙනවා. bent නැමුවා. will bend නමාවි නමන්නම්. wipe පිස දමනවා. wiped පිස දැමුවා. will wipe පිස දමාවි දමන්නම්. dry වේලනවා. dried වේලුවා. will dry වේලාවි වේලන්නම්. peel ලෙලි ගහනවා. එහෙම නැත්නම් ලෙලි අරිනවා කියලා කියන්නේ. peeled ලෙලි ගැහුවා. will peel ලෙලි ගහාවි ලෙලි ගසන්නම්. flush වතුර ගසා පිරිසිදු කරනවා. වේගයෙන් වතුර ගහලා පිරිසිදු කරනවා. washroom එකේදී කරන්නේ අපි ඒ දේ. flushed වේගයෙන් වතුර ගසා පිරිසිදු කළා. will flush වතුර ගසා පිරිසිදු කරાવી. brush මදිනවා. brushed මැද්දා. will brush මදීවි මදින්නම්. pluck නෙලනවා කඩනවා. දැන් පොල් ගෙඩියක් එහෙම කඩනවට ගහින් pluck. pluck නෙලනවා කඩනවා. plugged නෙළුවා කැඩුවා. will pluck කඩාවි කඩන්නම්. plant ශාකයට කියන්නේ plant. පැලයට කියන්නේ plant. මේ වගේ ගොඩාක් අර්ථ මේකේ තියෙනවා. නමුත් මම මේදී ප්‍රධාන තීරුම පමණයි ඔයාලට මේ beginners level එකේදී කියලා දෙන්නේ. plant සිටුවනවා. planted සිටෙව්වා. will plant සිටුවාවි සිටුවන්නම්. water වතුර දමනවා. වතුර වලටත් water වතුර දමනවට කියන්නේත් water. watered වතුර දැම්මා. will water වතුර දමාවි දමන්නම්. ඔයා මේ පාඩම් වලින් ප්‍රයෝජනය ගන්නවා වගේම ඔයාගේ නෑදෑ හිත මිතුරන් අතරේ මේ වීඩියෝ ෂෙයා කරන්න. එතකොට ඒගොල්ලන්ටත් මුල ඉඳන් ඉංග්‍රීසි පිළිවෙලට ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඉක්මනින්ම මම ඊළඟ පාඩමින් ඔයාව හමු වෙන්න එනවා.